ටෝකියෝ වල ඔදයිබා කියන මෑන් මේඩ් අයිලන්ඩ් එක වටේ රවුමක් යන තමයි මම අද ඔයාලත් එක්ක හදන්නේ. ඉතින් Shinkoutsu Yurikamome එහෙම නැත්නම් NewTransit Yurikamome කියන ට්‍රේන් ලයින් එකේ තමයි අද ඇවිදින්න යන්න හදන්නේ. 1850 දී ඔදයිබා කියන මෑන් මේඩ් අයිලන්ඩ් එක හැදුවට පස්සේ රේන්බෝ බ්‍රිජ් කියලා බ්‍රිජ් එකක් තියෙනවා. අන්නේ බ්‍රිජ් එක හරහා ටෝකියෝ වලට මේ ඔදයිබා කියන අයිලන්ඩ් එක සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේ Shinkoutsu Yurikamome එහෙම නැත්නම් NewTransit Yurikamome කියන ට්‍රේන් ලයින් එක හදලා Shimbashi කියන ස්ටේෂන් එකයි Toyosu කියන ස්ටේෂන් එකයි දෙක සම්බන්ධ කරලා මේ Yurikamome කියන ලයින් එක හදලා තියෙනවා. ඉතින් මේ ඔදයිබා කියන මෑන් මේඩ් අයිලන්ඩ් එකත් ටෝකියෝ වලට සම්බන්ධ කරලා තියෙන මේ රේන්බෝ බ්‍රිජ් එක ගත්තොත් මේක කිලෝමීටර් 1.7ක් විතර දුරකින් සමාන්තර වෙනවා. මේ Yurikamome ලයින් එකේ අපිට පැයට කිලෝමීටර් 60ක වේගයෙන් කිලෝමීටර් 14.7ක දුර යන්න පුළුවන් Shimbashi ස්ටේෂන් එකයි Toyosu ස්ටේෂන් එකයි අතරේ. ජපනීස් වලින් Yurikamome කියන වචනේ අරන් තියෙන්නේ ටෝකියෝ වල සිම්බල් එකක් විදිහට අඳුන්වන black headed gull කියන කුරුල්ලගේ නම. මේ ඉන්නේ මේ ට්‍රේන් එකේ තියෙන විශේෂත්වය තමයි ඩ්‍රයිවර් කෙනෙක් නැතිව ඔටෝ යන එක. මට ඇස් දෙකින් පේන ලස්සන නම් වලට පේන එකක් නෑ. මේ වලට ඇත්තටම හරි ලස්සනයි. දැන් එක ස්ටේෂන් එකකට ළඟ වෙනවා. මේ විදිහට ස්ටේෂන් කීපයක්ම තියෙනවා. මේ අතරේ ස්ටේෂන් 16ක් මට මතක හැටියට. මේ ස්ටේෂන් 16ම නවත්තනවා. අපිට එහා පැත්තට Shimbashi නම් Toyosu වලට ඒත් එක්කම Toyosu වලින් Shimbashi වලට මාරුවෙන් මාරට අපි කැමති තැනකට එක දිගට යන්න පුළුවන් අපිට. ට්‍රේන් එකේ ඉස්සරහම පෙට්ටියෙන් ගම අපිට හොඳට view එක හොඳට enjoy කරන්න පුළුවන්. ජපානයේ ඇවිදින්න આવොත් අනිවාර්යයෙන්ම මේ ලයින් එක යන්න මතක කරන්න එපා. මේ ලයින් එකේ යනකොට ඔයාලට හම්බ වෙනවා ස්ටේෂන් කීපයක්. අන්නේ සමහර ස්ටේෂන් වලින් ඔයාලා බැස්සම ඔයාලට බලන්න යන තැන් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා හරි මේ ලයින් එකේ යනවා නම් යන්න කලින් පොඩ්ඩක් ඒරියා එක ගැන සර්ච් කරලා යන්න. ඔයාලට බලන්න යන තැන් ඕන තරම් තියෙනවා. ෂිප් එකකට වමක් යන්න පුළුවන්. එතකොට අර ඔයාලට මතක ඇති මම කලින් කරපු වීඩියෝ එකක මම කරලා තිබ්බා ටීම් ලැබ් බෝඩර්ලස් කියලා ඩිජිටල් ආර්ට් ගැලරි එකක. අන්න ඒක තියෙන්නේ මෙන්න මේ ලයින් එකේ තමයි. ඒ වගේ තව තව ලස්සන තැන් ගොඩාක් තියෙනවා මේ ලයින් එකේ යනකොට. ඔයාලට පුළුවන් එතකොට මේ ලස්සන සර්ච් කරලා ගියාම කැමති ඒ අදාළ ස්ටේෂන් එකේ බහලා ඔයාලට ඇවිදින්න යන්න පුළුවන්. In my head
දකින්න ඇති අපි දැන් මේ යන අතරතුර අපි ෂිප් කීපයක්ම දැක්කා. ඉතින් ඔයාලට පුළුවන් ඔය තියෙන තැන්වල වලින් බහැලා ඔය ෂිප් එක රවුමක් යන්න උනා. Don't want to mislead. This is all you need. Be your everything, and I'll be your everything. Still too soon to feel. Please just say it's real. More than just a thrill, not just in it for the thrill. I'm in it for the love, 'cause love it needs to touch it. You're pressing on my buttons, babe. Let me tell you something. I'm in it for the love, 'cause love it needs to touch it. You're pressing on my buttons, babe. Let me tell you something. I'm in it for the love. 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 For the love. I'm in it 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 for the love. මෙතනින් යනකොට මට නම් තේරෙන්නේ හරියට අර පොඩි කාලේ සෙල්ලම් කරපු need for speed game එක සෙල්ලම් කරනවා වගේ. දැන් ආව ෂිප් එකක රවුමක් යන්න. ඉතින් මම මෙතන තිබ්බ ස්ටේෂන් එකකින් බැහැලා පොඩ්ඩක් පහින් ඇවිදලා ආවට පස්සේ මට මෙන්න මේ ෂිප් එකට නැග්ගන්න පුළුවන්.
මෙතන ඉඳලා රවුමක් ගිහිල්ලා ආයෙත් මෙතෙන්ට එන්න යෙන් 1000ක් ගන්නවා. හැබැයි අද දවසේ මේක යන්නේ මේක යන තැනට විතරයි යන්නේ, ආයි එන්නේ නැහැ. ඒ හින්දා ඔන්න මම යෙන් 500ක් ගෙවලා වටයක් යන තමයි හදන්නේ. මේක ඇතුලේ තට්ටු පල්ලෙහා තට්ටුවකුයි ඊට පස්සේ මම දැන් මේ ඉන්න තට්ටුව ඊට අමතරව උඩට නැග්ගම වෙනම උඩක් තියෙන තට්ටුවක්. උඩ තට්ටුවට වඩා මම මේ හරිය හිටියම මට ලස්සන වීව් එකක් බලා ගන්න පුළුවන් නිසා මම මෙතනට වෙලා හිටියා. පල්ලෙහා තට්ටුවේ ගොඩක් සැප පහසුවට වාඩි වෙලා යන්න පුළුවන් විදියට ලස්සනට ෂීට් දාලා තියෙනවා. ඔන්න ඔලිම්පික් කාලේ නිසා ඔලිම්පික් ලාංඡනයත් මෙතන තියෙනවා. මෙතනම කිට්ටුව තමයි ඔලිම්පික් ගේම්ස් තියෙන ග්‍රවුන්ඩ්. හැම ස්ටේඩියම් එකේ හැමදේම තියෙන්නේ මේ කිට්ටුවම තමයි. අන්න බලන්න ඔයාලට ඈත පේනවා නේද බ්‍රිජ් එක? අන්න ඒක තමයි රේන්බෝ බ්‍රිජ් එක. කිලෝමීටර් 1.7ක් දුරකට මේ රේන්බෝ බ්‍රිජ් එක තියෙනවා. ගොඩක් පොඩි කට්ටිය එතකොට නිවාඩුවේ පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉන්න ගොඩක් අය එනවා මේ ෂිප් එකේ රවුමක් යන්න. බලන්න මේක ඇතුලේ ලස්සනට ලයිට්ස් දාලා ලස්සනට හදලා තිනවා. මේ දැන් මේ මම ඉන්න තට්ටුව. එතනත් වාඩි වෙන්න සාමාන්‍ය විදිහට හදලා තියෙනවා. හැබැයි මේකෙන් පල්ලෙහාට ගියාම ඊට වඩා ලස්සනට තියෙනවා.
මුන් පල්ලෙහාට ගියාම මේ විදිහට ලස්සනට ලස්සනට හදලා දෙනවා. සැප පහසුවට රවුමක් යන්න පුළුවන්. මේක තමයි මම රවුමක් යන්න තෝරගත්ත පිටසක්වලයානයක් වගේ තියෙන ශිප් එක. ඒක විතරක් නෙමෙයි, තව ඒකට වඩා වෙනස් ශිප්ස් ගොඩක් මේ හරිය තියෙනවා. ඔය ඉස්සරහා අපිට පේන එකෙත් අපිට රවුමක් යන්න පුළුවන්. ඉස්සරහට තවත් මේ වගේ ලස්සන වීඩියෝස් අරගෙන ඔයාලත් එක්ක එකතු වෙන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරපු නැති අය ඉන්නවා නම් දැන්ම ගිහින් channel එක subscribe කරන්න, වීඩියෝස් වලට like කරන්න, share කරන්න. එහෙනම් අද ගිහින් එන්න.